ආණ්ඩු ඇමතිවරු කියනවා පාර්ලිමේන්තුවේදී තායිලන්තය හරි ශෝක් රටලු. 95%ක්ම බෞද්ධවලු. හාමුදුරුවෝ හරිම සිල්වත්ලු. දේශපාලන කටයුතු වලට නම් මැදිහත් වෙන්නේම නැල්ලු. මිත්‍රවරුනි, තායිලන්තේ 95%ක් බෞද්ධයෝ හිටියත් හාමුදුරුවන්ට දේශපාලනයට මැදිහත් වෙන්න බැරි නිසා තමයි මේ මහා බෞද්ධ රට අද ආසියාවේ ගණිකා මඩම් බවට පත් වෙලා තියෙන්නේ. බෞද්ධ භික්ෂුන් වහන්සේලාට තායිලන්තේ දේශපාලනයට මැදිහත් වෙන්න බැරි නිසා තමයි මේ මහා බෞද්ධ රට අද ආසියාවේ තැබෑරුම බවට පත් වෙලා තියෙන්නේ. මම දැන් ගිය මාසේ හිටියා ලාඕස් රටේ. ලාඕස් රටේ භික්ෂුන් වහන්සේලා කොච්චර දුර්වලද කියනවා නම් පොයේ පන්සලේ තියෙන කටින පිංකම දවසේට පන්සල ඇතුළට බියර් වෑන් වලින් ඇවිල්ලා පන්සල ඇතුළේ බියර් විකුණන්න බලේ තියෙනවා. හාමුදුරන්ට මුකුත් කරන්න බෑ. නිකමට හිතන්න පොයේ දවසේ පන්සලේ නෙවෙයි පන්සල අහලවත් ලංකාවේ බියර් විකුණන්න ආවොත් අපේ ස්වාමීන් වහන්සේලා මොනතරම් උද්ඝෝෂණයක් කරනවාද? ලාඕස් වල එහෙම බෑ. තායිලන්තේ එහෙම බෑ. අන්න එහෙම බෙලහීන භික්ෂු පරපුරක් හදාගන්නයි මේ ආණ්ඩුව උත්සාහ කරන්නේ. හැබැයි ශ්‍රී ලංකාවේ තියෙන රණකාමී බුද්ධාගමක් තේර පුත්තාවේ හාමුදුරුවන්ගෙන් පටන් ගත්තම අපේ ඉතිහාසයේ පුරා හිටිය යතිවරු මෞබිමට, ජාතියට, ආගමට අනතුරක් ආවම සිවුර පැත්තක තියලා කඩුව අරගෙන යුදබිමට ගියා. සුද්දට පරසතුරට එරෙයිව ආයුධ ගණින් කියලා ජනතාව තල්ලු කරන්නේ මහසංඝ රත්නේ. ආයුධ ටික එකතු කරලා හංගලා තියන්නේ ගමේ පන්සලේ. ඒ රණකාමී බුදුදහම නිසා තමයි ඉන්දුනීසියාවේ, මැලේසියාවේ, බංගලිදේශයේ, ඇෆ්ගනිස්තානයේ, ඉරාකේ වගේ බෞද්ධ රටවල බුදුදහම අතුරුදහන් වෙද්දී මේ පුංචි දූපතේ පමණක් තවමත් පිරිසුදු බුදුදහම ඉතිරි වෙලා තියෙන්නේ. අන්න ඒක නැතිකරන්නයි මේ මහසංඝ රත්නේට අත තියන්න උත්සාහ කරන්නේ.